ස්ටක් ගේම් ක්‍රියේෂන් පාර්ට් 2 එකට අපි කලින් වීඩියෝ එකේදී මම ඔයාලට ස්ටක් මොකක්ද කියලා දුන්නා. මම කලින් වීඩියෝ එකේදී මේ පාර්ට් එකයි ඔයාලට කියලා දීලා ඒකේ ස්ටක් එක ඩවුන්ලෝඩ් කරගෙන ඒකේ account එකක් හදලා ඊට පස්සේ ගේම් ඩිසයිනින් සීන් එක මම ඔයාලට ඒකේ කියලා දුන්නා. එතකොට අද අපි කතා කරන්නේ කොහොමද ඒ කියන්නේ දැන් හදාගත්ත ගේම් එක පබ්ලිෂ් කරගන්නේ. දැන් පබ්ලිෂ් කරනවා කියන්නේ ඔයාලට සාමාන්‍යයෙන් දැන් මොබයිල් ගේම් එකක් නේ ඔයා හැදුවේ. මොබයිල් ගේම් එක ඔයාලට ඕන එක ඩෙස්ක්ටොප් මොකක් හරි බ්‍රවුස් එහෙම කියලා ගන්න පුළුවන්. ඒක නෙමෙයි දැන් ඔයා සාමාන්‍යයෙන් ගොඩක්ම ටාගට් කරන Play Store වගේ දාගන්නනේ. එතකොට Play Store එකකට වගේ දාගන්න ඔයාට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ කොහොමද APK ෆයිල් එකක් ඒ ස්ටක් ගේම් එක හරහා හදාගන්න කියලා. එතකොට ඒක ඇත්තටම ඔයාලට පබ්ලිෂ් කරගන්න පුළුවන්. මේ කියන්නේ ගොඩක් ඔයා පරණ වීඩියෝ එකක් නම් බලන්න. දැන් මගේ වීඩියෝස් දෙකක් තියෙනවා. ස්ටක් දෙක ගැන අවුරුදු 5කට කලින් මම වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒකෙදී ස්ටක් එක එක්ස්පෝර්ට් කරන එක තිබ්බේ නෑ. ඊට පස්සේ මම මේ කලින් එකේ දාලා තිබ්බා. ඒක ඒ කියන්නේ ඊට පස්සේ තමයි ස්ටක්ලා ඒ එක්ස්පෝර්ට් එක දීලා තියෙන්නේ. එතකොට මේක ඔයාට පබ්ලිෂ් කරගන්න විදි තියෙනවා. ඔයාට APK එකක් විදිහට ගන්න පුළුවන්, ඩෙස්ක්ටොප් එකක් විදිහට ගන්න පුළුවන්, බ්‍රවුස් එකක් විදිහට ගන්න පුළුවන්. මම ওই ටික ඔයාට කලින් වීඩියෝ එකේ කතා කරලා තියෙනවා. දැන් නැත්තම් ඔයාට දැන් APK එකක් ගන්න විදි තියෙනවා. දැන් ඔයාට ඕන නම් බ්‍රවුස් ගේම් එකක් විදිහට ඒක එක්ස්පෝර්ට් කරගෙන ඔයාට APK එකක් විදිහට කන්වර්ට් කරගන්න පුළුවන්. නැත්තම් ඔයාට ස්ටක් එක තියෙනවා. මෙතන ස්ටක් ඇප් එක ඔයා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ස්ටක් ඇප් එකේ ෆීචර් එකක් තියෙනවා. ඒක ෆීචර් එකක් නෙමෙයි. ඒක ෆීචර් එක කියලා කියන්න පුළුවන්. ඔයාගේ Unity account එක log කරන්න පුළුවන් ඒකට. ඒ කියන්නේ දැන් ඔයා ගේම් ඩෙවලොප් කරන ගන්නවනේ දැන් Unreal නැත්නම් Unity නැත්නම් Godot ගන්නවනේ. ඒ වගේම ගේම් එන්ජින් එක තමයි Unity කියන්නේ. Unity account එක ඔයාට log කරගන්න පුළුවන්. දැන් Unity account එක ඔයා log කරගත්තට පස්සේ ඒකේ දැන් ඔයා කියන්නේ එක්ස්පෝර්ට් කරද්දි ඔයාගේ මේ තියෙනවා එක්ස්පෝර්ට් කරන්න ඕන ගේම් එක එතන තියෙනවා. ඒ කියන්නේ ඒක තියෙන Unity එකේ තියෙනවා. එතකොට ඔයා ඉස්සෙල්ලාම ස්ටක් එකට යන්න ඕනේ. ස්ටක් එක ඩවුන්ලෝඩ් කරලා නැත්නම් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ ඒකේ Unity කියන මෙන්න මෙතන තියෙන ඔන්න ඔය අයිකන් එක ලොක් කරලා ඔයාගේ තියෙන Unity account එක ලොක් කරගන්න ඕනේ. ඔයාගේ දැන් ඔයාගේ Unity නැත්නම් ඔයා Unity දැන් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ කියන්නේ Unity එකේ නෑ මේ පැකේජ් එක මං හිතන විදිහට අපි වෙනම ඩවුන්ලෝඩ් කරගෙන තමයි ඩිස්ක් එකෙන් ඒක පැකේජ් මැනේජර් වලට ගිහලා දාන්න ඕනේ. එතකොට ඒක මම ඔයාලට පල්ලෙහා ලින්ක් එකක් දාලා තියන්න ඒක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ කොහොමද කියලා. එතකොට මේ තුන එකතු කරගෙන තමයි අපි අන්තිමට APK එකක් හදන්නේ. එහෙනම් අපි දැන් බලමු process එක කොහොමද කියලා. දැන් ඔයා ඩවුන්ලෝඩ් කරගන්න ඕන ඔයා යන්න ඕන පළවෙනි ස්ටෙප් එක විදිහට ඔයා කරන්න ඕනේ. ඔයා ස්ටක් එක ඒ කියන්නේ ඔයාට සාමාන්‍යයෙන් ඔයා ආවේ පළවෙනි වීඩියෝ එක මේකට නම් ඒවා සාමාන්‍ය ස්ටක් එකව ඩවුන්ලෝඩ් කරගෙන නැත්තම් ඔයා ස්ටක් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඒ වගේම Unity account එකට login වෙන්න ඕනේ. එතකොට ඒ ස්ටක් එක ඩවුන්ලෝඩ් කරනවා කියන එච්චර අමාරු නෑ. Play Store එකට යන්න. ඊට පස්සේ Play Store එකේ search කරන්න ස්ටක් කියලා. ඊට පස්සේ මේ වගේ කියන්නේ UI එකක් නැත්තම් welcome page එකක් වගේ තමයි ඔයාට ඉස්සෙල්ලාම එන්නේ. මේ මෙතන තියෙන templates තියෙන්නේ. මේ ටිකේ templates තියෙන්නේ. ඔයාට මේ කියන්නේ මෙයාලා කියන්නේ templates උයි මේ කට්ටිය හදපු games තියෙන්නේ. ඒ කියන්නේ ඒව ඕනම අපිට ප්ලේ කරලා ID එකක් ගන්න කොහොමද මෙයාලගේ ක්‍රියේටිව් ගතිය තියෙන්නේ කියලා. ඔයා එතකොට මේ වගේ ගේම් එකක් හදන්න ඕනේ. මෙන්න මෙතන තියෙනවනේ. ඔයා දැන් මේක යනවනේ දැන් ක්‍රියේට් කියලා දැන් login වගේ යනවනේ. login වෙද්දි මෙතන තියෙනවා export to Unity කියන එක. හරිද? මෙතනින් තමයි ඔයා Unity එකට export කරන්නේ. ඒ දැන් ඔයා ඒක export කරන්න ඔයා Unity එක login වෙලා ඉන්න ඕනේ. ඒකට යන්න ඕන ප්‍රොෆයිල් එකට ගිහිල්ලා ඔයාගේ Unity account එක log වෙන්න. නැත්නම් මෙතන ඔයා එහෙම login වෙලා නැත්නම් මේක ගේම් එක create කරලා create new game ගිහිල්ලා එතකොට මෙතන template එකක් තියෙන. ඒක template එකක් තියෙනවා. මේ default template එක. මම ඒ ඔක්කොම කලින් වීඩියෝ කතා කරා. ඒ ටික ඔක්කොම remove everything කරලා නැත්නම් ඔයාට මේ game එකම ඕන නම් export කරලා බලන්න ඕන නම් එහෙම export කරලා මෙතන export වුණාට පස්සේ ඒ කියන්නේ මෙතන එතකොට ඔයා login වෙලා නැත්නම් එයාලා කියනවා login වෙන්න කියලා. එතකොට Unity වගේ email එකයි password එකයි ගහලා ඔය PC එකේ තියෙන එකම වගේ ගහන්න නේද? එතකොට ඒක තමයි ගහන්න ඕනේ. ඒක ගහලා මේ ඒකට login වෙන්න. ඊට පස්සේ අපි ඊළඟ අර අපිට ඕනේ කිව්වනේ දැන් ස්ටක් එක ඕනේ කිව්වා Unity එක ඕනේ කිව්වනේ. ඔයාලට Unity එක download කරගන්න ඕනේ කියලා හිතන්නකෝ. ඒක download කරන්න ඔයා normal මේ browser එකේ ගහන්න Unity download කියලා. එතකොට ඔයාලට Unity hub එක ඉස්සෙල්ලාම download වෙනවා.
Unity hub එකෙන් තමයි ඇත්තටම Unity account එකක් හදාගන්නේ. නිකන් වාට නිකන් ගිහිල්ලා එහෙම මේව කරන්න බෑ. Unity hub එකෙන් තමයි Unity ID එකක් හරි Unity account එකක් හරි හදාගන්නේ. ඊට පස්සේ Unity download කරගන්න. ඊට පස්සේ වාට මම කියවනේ ඊළඟට ඕනේ some package managers කියලා. එතකොට මම මේ package managers ටික තමයි දැන් download කරන්න යන්නේ. එතකොට ඔයා download කරගන්න ඕනේ මෙන්න මේ game exporter කියන එක. මේක ඔයා search කරගන්නවා නම් කිසිම අමාරුවක් නැහැ. ඔයා Unity to stack export හරි game export හරි ඔය වගේ වාට තේරෙන මොකක් හරි පොඩි වචනයක් දාන්න Google එකේ හින්දා ඒ තියෙන හැම result එකම වාට එවනවා. එතකොට මේක තියන්නේ Unity Play කියන එකේ game export. එතකොට මෙයාලම වාට දීලා තියෙනවා take your stuck game into next level in Unity editor කියලා. එතකොට ඔයාලට මෙතන ඔබලා ඒක download කරගන්න පුළුවන්. එතකොට මෙතනත් ඔයාලට ඕන process එක කියලා දීලා තියෙනවා. මම අර කලින් කිව්වා වගේම process එක Unity ID එක හදාගන්න. මේ Unity ID එක හදාගන්නේ Unity hub එක download කරගන්න. ඒ කියන්නේ Unity එකට ගිහිල්ලා download කරගන්න Unity hub එකනේ. එතකොට ඔයාලට account ගියාට පස්සේ ඒ කියන්නේ එතන login create new account යන්න ඕනේ. ඔයාලට කොහොමද login වෙන්නේ account එකක් නැහැනේ. එතකොට මෙන්න මේ වගේ page එකක් එනවා. එතකොට ඔයා එතනින් ඔයාට ඕන කියන්නේ email username password දීලා ඔයා හදාගන්න. ඊට පස්සේ දැන් අපි මේක download කරගමු. download කරගත්තට පස්සේ මේ බලමු කොහොමද හරියටම export කරගන්න කියලා. හරි. මම ඔයාලට දැන් කලින් කිව්වා package එක කිව්වා Unity එක download කරගන්න හැටි කිව්වා struct එක download කරගන්න කිව්වා. ඔය වගේ දේවල් මම ඔයාලට කිව්වානේ. දැන් ඔයා කරන්න ඕනේ ඔයා අතනින් export package එක download කරගත්තනේ. export package එක මම මේකට කලින් මම struct පාවිච්චි කරලා තියෙන්නේ. ඒ හින්දා මෙතන ඔයාලට struct මගේ එකේ පෙන්නනවා වුණාට ඔයාගේ එකේ පෙන්නන්නේ නැහැ. ඒකට කරන්න ඕනේ වැඩි දෙයක් නැහැ. Windows එකට යන්න. මෙතන package management යන්න. එතන package manager යන්න. package manager ගියාට පස්සේ මෙතන install package from disk දීලා එතකොට ඔයාලට මේ වෙනවා. එතකොට මේ කියන්නේ මෙතන ඔයාගේ දැන් මෙතන මම කලින් select කරලා දින හින්දා මෙතන නැත්තම් අපි ටිකක් පස්සට යමුකෝ. මේක හිතන්නකෝ ඔයාගේ folder එක. මේ click කරන්න. මෙතන com.stack.game-export ඔබන්න. ඒක මෙය කරලා ඔයා මේ package.json කියන එක click කරලා මෙතන open එක ඔබන්න. එච්චරයි. හරිද? ඊට පස්සේ මෙතෙන්ට ඔයාට ඒකට install වෙනවා ඒ වගේ. ඊට පස්සේ මේක ඔයා cut කරන්න. හරිද? cut කරාට පස්සේ මෙතන දැන් ඔයාගේ එන්නේ නැහනේ. ඔයා එතකොට කරන්න ඕනේ Unity එක මේ කියන්නේ close කරලා ආයෙසරයක් කියන්නේ ආයෙසරයක් open කරගන්න restart කරගන්න. එතකොට මෙතනින් stuck කියලා ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. දැන් කොහොමද ඔයා phone එකේ තියෙන හදාගත්ත game එකක් මේකට ගන්න කියලා හිතනවා නම් stuck ඔබන්න game export ඔබන්න මෙතන යන්න login කියන එකට login වුණාට පස්සේ ඔයා browser එකකින් log වෙනවා. ඉන්න මයික් වටල කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාගේ browser එකේ මේ වගේ tab එකක් open වෙනවා. මෙතනදී ඔයාගේ email එක. මෙතනදී ඔයා දෙන්න ඕන email එක තමයි ඔයා දැන් struct එකේ දෙනවනේ email එකක්. ඒ email එකයි password. ඒ කියන්නේ ඔයා ඒකෙන් ඔයා Unity එකට log වෙන්න ඕනේ. හරිද? වෙන කිසිම දෙයක් නෙමෙයි Unity එකට log වෙන්න ඕනේ. Unity එකේ email එකයි address එකයි දීලා sign in දෙන්න. ඊට පස්සේ දැන් ඔයා අතනින් login වුණාට පස්සේ success වුණාට පස්සේ මෙන්න මේ tab එක open වෙලා තියෙනවා. මෙතනදී ඔයාලට පොඩ්ඩක් loading යනවා. පොඩ්ඩක් load වෙලා ඉවරලා මෙතන මම හදාගත්ත කලින් project එක හදාගත්ත කියන්නේ කලින් හදාගත්ත game එක තියෙනවා. ඒක මෙහෙම import ඔබන්න. මෙතන import ඔබන්න. import game ඔබන්න click කරන්න. එතකොට මේක import වෙනවා. මේක සමහර වෙලාවට පොඩි case එකක් මේක එන්න පුළුවන්. අර දැන් ඔයා හිතන්නකෝ දැන් ඔයා city build එකක් වගේ හදනවා කියලා. city build එකක් වගේ හදලා සමහර ඔයා දාගත්ත ගෙවල් එහෙම නිකන් නිල් පාට පෙට්ටි වගේ තියෙනවා. ඒක වෙන්නේ ඔයා මේ ගේම් එක හදද්දී Unity පොඩි logo එකක් තියෙනවා සමහර ඒවල. ඒක සමහර assets වල ඔයා ඒව පාවිච්චි කරේ නැත්තම් මොකද මේ logo තියෙන ඒවා මේකට Unity එකට support කරනවා. ඒ නැත්තම් අර වගේ නිල් පාට පොඩි පෙට්ටි වගේ scene එකක් පෙන්නනවා. එහෙම නැත්නම් ඔයාලට අරක විදිහට ආයෙ හදා ගන්නත් පුළුවන්. එතකොට මේක තමයි අපි හදාගත්ත ගේම් එක කලින් වීඩියෝ එකේදී මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන්. මම පොඩි ගයක් එහෙම දාලා මෙතනින් ගස් ටිකක් එහෙම දාලා මේ තියෙන්නේ
අපි හදාගත්ත ගේම් එක ඊට පස්සේ මම පොඩ්ඩක් මෙහෙට ගන්න එක මම ඔයාලට කිව්වා මතකයිනේ කලින් එකේ දැන් අර Unity support කරන නැත්නම් නිල් පාට box එකක් වගේ පෙන්නනවා කියලා. ආන් ඒක තමයි මෙතන තියෙන්නේ. දැන් මෙතන අපි කලින් දැම්මේ අර නිකන් පොඩි ටනල් එකක් වගේනේ. ආන් දැන් ඒක මෙතන වැඩ කරන්නේ. ඔයාලට ඕනනම් ඔප්ෂන් එකක් තියෙනවා. එක්කෝ ස්ටාර්ට් එකට ගිහිල්ලා ආයසරයක් මේකේ කියන්නේ තියෙන කියන්නේ හදාගන්න පුළුවන් දේවල් ඒ කියන්නේ සපෝට් කරන්න පුළුවන් ඒවා හදන්න. නැත්තම් මම මේක කරන්නේ ඔයාලට APK එකක් හදාගන්න ඕනේ ඉඳන්. ඒ හින්දා මම ආයි ස්ට්‍රක්චර් එකට ගිහිල්ලා පර්ෆෙක්ට් ගේම් එකක් මම APK එක විදිහට හදාගන්න හදන්නේ මට එහෙම ඕනේ නැති හින්දා මම මේකම එහෙම ක්ලික් කරලා control මේකයි ඔබලා මේකම පොඩ්ඩක් මන් ටිකක් අර පොඩි පාරක් වගේ පොඩ්ඩක් හදාගන්න මන් දානවා. පර්ෆෙක්ට් විදිහට මම මෙතන ඇන්ගල් එක ගන්නෑ. ඔයාලා එක බලලා කරන්න නැත්නම් ස්ටක් එකෙන්ම හදාගන්න ඔයාලට ගොඩක් ලේසි එතකොට. මෙතන ටිකක් හදාගන්න මේ වගේ තියාගමු. හරි. ෂේප් එකේ තියෙනවා. ඒ කියන්නේ පර්ෆෙක්ට් නෑ ෂේප් දැන්. ඊට පස්සේ මේ වගේ තමයි දැන් අපි යමු මේක එක්ස්පෝර්ට් කරන්න. දැන් ඔයා මේක APK එකක් නේ හදන්නේ. APK එකක් හදද්දි දැන් අපි මේක සේව් කරගන්න ඕනින්ද ෆයිල් යන්න. මෙතන දැන් ඔයාගේ පරණ version එකක් නම් තියෙන්නේ මෙතන තියෙන්නේ build setting කියලා. හරිද? 2021 2022 වගේ නම් මෙතන ඇත්තේ build setting කියලා. මාගේ තියෙන අලුත්ම version එකකින් තමයි මෙතන build profile තියෙන්නේ. build profile ගියාට පස්සේ මෙතනින් ඔයා ඒ කියන්නේ දැන් බලනවානේ මෙතන Windows ද web ද ඔහොම කියලා බලනවානේ. මෙතන Android select කරාට පස්සේ ඔයාගේ දැන් මේ වගේ එනවා නම් no Android module loaded කියලා බය වෙන්න දෙයක් නැහැ. install with Unity Hub කියන එක ක්ලික් කරන්න. මෙතන ඔයාගේ ඒ කියන්නේ ඔයාගෙන මම ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ මේකේ සපෝට් කරගෙන තියෙන්නේ Windows වලටයි web වලටයි විතරයි. මම මෙතනින් Android build support කියන එක මේව කරගන්නවා. ඊට පස්සේ install කියන එක ඔයත් ක්ලික් කරගන්න. දැන් අපි දැන් අතන තියෙන කියන්නේ Android කලින් support කරේ නෑනේ. මොකද ඒක අපි download කරලා තිබ්බේ නෑනේ මේක support කරන්න. එතකොට ඒක අපි download කරගත්තට පස්සේ අපි ආයෙසරයක් මේක දැන් export කරගමු. මේ ටික මෙහෙම තියන්න. ෆයිල් යන්න build profile යන්න. build profile වලට ගියාට පස්සේ ඔයා ඉන්නේ Windows එකේ නම් ඔයා Android select කරාට පස්සේ මෙතනින් පෙන්නන්න ඕනේ switch platform කියලා. platform එක switch කරන්න Android එක click ඒ කියන්නේ ඒක active කරලා ඊට පස්සේ ඔයාලට තියෙනවා මෙතන player settings තියෙනවා. player settings ගියාට පස්සේ මෙතන company name එක race game එක ඊට පස්සේ ඔයාලට icon දාගන්න ඕන නම් එහෙම මේකේ ඒ දේවල් ටික මේකේ තියෙනවා. අපි මේ කට් කරගමු. ඊට පස්සේ මේක build කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා මේක APK එකක් විදිහට save වෙන්නේ. අපි දෙමු හරි race car මාක් කරලා දෙමු race car මාක් කරේ. ඒක ඉතින් ඊට පස්සේ මේක මෙහෙම save කරගන්න. එච්චරයි. ඉතින් මේක වාට APK එකක් විදිහට save කරගන්නවා කියන්නේ ඉතින් ඔච්චර තමයි. සරලව ස්ටාර්ට් එකේ ගේම් එකක් Unity එකට දාගෙන ඊට පස්සේ එක්ස්පෝර්ටර් පැකේජ් එක පාවිච්චි කරලා දැන් අපි හදාගත්ත ගේම් එක APK එකක් විදිහට සේව් කරගත්තා. ඉතින් මේක ඔයාලට Play Store එකට දාන්න. ඉතින් Play Store එකට දාන්න හැටි පෙන්නන්න විදියක් නැහැ. මොකද මගේ developer account එකක් නෙමෙයි තියෙන්නේ. ඒකට ඔයා $25ක් මං හිතන්නේ pay කරලා ගන්න ඕනේ. ඉතින් මම ඒකටත් ඔයාලට කියන්නේ අපි Play Store එකට නැතුව වෙන මොකක් හරි free version එකකට මේක upload කරන්න බලමු. මම ඒක ඔයාලට තව වීඩියෝ එකකින් ගේන්නම් කොහොමද ඔයා එක හරියටම ඔයා දැන් save කරගත්ත APK එක download කරගන්න publish කරන්නේ තව platform එකකට. ඒ කියන්නේ Android නැතුව ඔයාලට මොකක් හරි free version එක කියන්නේ free පාවිච්චි කරන්න පුළුවන් platform එකකට කොහොමද publish කරගන්න කියලා. එහෙනම් ඉතින් අදට මේ වීඩියෝ එක ඉවරයි. ඉතින් මම හිතනවා ඔයාලට මේක තේරෙන්නේ නැති කියලා. ගොඩක් සරල දෙයක් කරේ ස්ටක් එකකින් Android කියන්නේ Android application එකක් ඔයා හදාගත්ත එක. ඉතින් මේක මේ වීඩියෝ එක බලලා ඔයාට ඒ කියන්නේ ඔයා දෙයක් ඉගෙන ගත්තා නම් ඔයාට තිබ්බ ප්‍රශ්නයක් විසඳුණා නම් එහෙනම් මේ වීඩියෝ එක like කරලා ඔයාට තේරෙන්නේ නැති ප්‍රශ්නයක් තියෙනවා නම් comment කරන්න. ඒ කියන්නේ ශබ්ද නැතුව ඉන්න එපා. මොකක් හරි තේරෙන්නේ නැත්නම් comment කරන්න. මම ඒක ඔයාට මොකක් හරි
සොලියුෂන් එකක් ඒකට දෙන්න. එහෙනම් ඉතින් channel එක subscribe කරන්න 1k වෙන්න තව ටිකයි තියෙන්නේ. එහෙනම් ඉතින් අදට මේ වීඩියෝ එක ඉවරයි. මේක වීඩියෝ එක අන්තිම වෙනකම් බලපු ඔයාලා හැමෝටම සුබයි.